යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ ඉන්ස්ටිටියුෂන් YouTube channel එකත් එක්ක මම ගිය සතියේ පටන් ගත්ත ප්‍රායෝගික තාක්ෂණ කුසලතා විෂයේ ආරම්භක තාක්ෂණ වේදේ පාඩමේ දෙවෙනි කොටසත් එක්ක තමයි ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ. ඉතින් අද අපි ඉස්සෙල්ලාම පරිපතයක් ක්‍රියා කරන ආකාරය හඳුනාගන්න. අපි අද මුලින්ම කතා කරමු පරිපතයක් කියන්නේ මොකක්ද? ඒකේ අවශ්‍යතාවය මොකක්ද කියලා. පරිපතයක් කියන්නේ ඇත්තටම යම් විදුලි ඇටවුමක් සකස් කරන්න කලින් ඒක සැලසුම් කරන රූප සටහනක. මේ රූප සටහනක අවශ්‍යතාවය වෙන්නේ සැලසුම නිවැරදිව සකස් කිරීම. මේ ඔයගොල්ලෝ දකින්නේ අපිට අඳින්න පුළුවන් කුඩාම පරිපතය. මේ රූප සටහනේ හැටියට මේ බල්බය තුලින් විදුලිය ගලා යනවද නැද්ද? මේ පරිපතයේ ස්විචය විවෘත වෙති නිසා පරිපතයේ විවෘත පරිපතයක් ලෙස අපි හඳුන්වනවා. කිසිම වෙලාවක විවෘත පරිපතයක් කරා විදුලිය ගමන් කරන්නේ නැහැ. විදුලිය ගමන් කරන්න නම් අනිවාර්යයෙන්ම පරිපතයේ මේ විදියට සංවෘත වෙන්න ඕන. බලන්න එසේ සංවෘත වුණාම බල්බය හරහා විදුලිය ගමන් කරලා එම බල්බය දැල්වෙන ආකාරය විවෘත සංවෘත. ඊළඟට අපි කතා කරන්නේ ස්විච් හෙවත් වහරු ගැන. ඉස්සෙල්ලාම අපි කතා කරමු දෙමන් ස්විච් හෙවත් සිංගල් පෝල් ඩබල් ත්‍රෝ ස්විච් ගැන. මේකේ විශේෂත්වය තමයි එක් අග්‍රයකින් විදුලිය ලබා දී වෙනත් දිශා දෙකකින් අපි තෝරාගත් දිශාවකට හරවා යවන්න ඇති හැකියාව. මේ වීඩියෝ හරහා අපි මේක තවත් පැහැදිලි කරගනිමු. මේ තියෙන්නේ නිල් බල්බ් එක. ඊට මේ තියෙන්නේ කා බල්බ් එක. මේ තියෙන්නේ SPDT ස්විච් එක, මේ තියෙන්නේ බැටරිය. එතකොට මෙතනින් මේ පැත්තට දාපුවම කා බල්බ් එකවත් වෙනවා. මේ පැත්තට දාපුවාම නිල් බල්බ් එකවත් වෙනවා. මැදට දාපුවාම දෙකම නිවෙනවා. කහ නිල් කහ නිල්. ඊළඟට අපි කතා කරමු ද්විද්‍රව දෙමන් ස්විච් හෙවත් DPDT ස්විච් ගැන. මේ ස්විච් භාවිතා කරලා ධන සන්නායක දෙකේම දිශාව අපිට අවශ්‍ය මන් දෙකකට හැරවීමේ හැකියාව තියෙනවා. මේක භාවිතා කර මෝටරයක් භ්‍රමණය වන දිශාව වෙනස් කරන්න පුළුවන් කියලා පේනව නේද? මේ රූපය අපි පරිපතයක් මගින් පැහැදිලි කරගමු. SPDT ස්විච් දෙකක් භාවිත කරලා මෝටරයක් කරකවන ආකාරය අපි මුලින්ම බලමු. S1 S2 කියලා පෙන්නලා තියෙන්නේ SPDT ස්විච් දෙකක්. මේ ස්විච් දෙපසට මාරු කිරීමේදී මෝටරේ භ්‍රමණය වන දිශාව අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ අවශ්‍යතාවයම සම්පූර්ණ කරගන්න පුළුවන් විදිහට අපි DPDT ස්විච් එකක් පාවිච්චි කරලා පරිපතයක් හදාගමු. ඒ පරිපතය තමයි මේ. මේකේ අවස්ථා දෙකේදී අපිට පුළුවන් මෝටරේ දෙපසට භ්‍රමණය කරවන්න. අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. ආයෙත් ඉක්මනින් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.